ඇල ඇල මොකෝ වෙන්නේ? ඉතින් මේ අර BR එකක් තමයි ගහන්න බැලුවේ. බලමු ගිහිල්ලා බලමු සෝලෝ මැච් එකක් තමයි දාන්නේ මුලින්ම. මෙන්න මේ ෂටර් අයිලන්ඩ් එකේ. ඉතින් මං පයින්නේ නම් අන්න අතනට පොඩි ඔන්න අතනට පයින්නේ. ඒකේ නම නම් දන්නේ නෑ. නම මොකද්ද බෝට මොකද්ද යන්නේ? එතන මං හිතන්නේ එතන කවුරුත් බහින්නෙත් නෑ වැඩි. එතන ලූට් එක කෙලින්ම බෑග් එක අස්සට දාගත්තා. ඔතනට පැන්නා කෙලින්ම ලූට් එක ගත්තා. කොහොමද මගේ ඒක ලස්සනයිනේ. ඉතින් ඔයගොල්ලන්ට පැත්තෙන් පේන ඇති මගේ ස්ක්වොඩ් එකේ හිටපු ඔක්කොම ලොග් අවුට් වෙලා ඉතින් අයියෝ ශාන්ති මොකක්ද? කාපන් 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 අඩෝ වදින්නේ අයියෝ ඒම් බොට් එක කැලේ. ඒ කෝ කෝ අයියෝ හැම තැනම ඒ කාපන් මේවර කෑ අශ්වයා ආ උඹට බලන් එහෙම ගහන්නේ මොකද්ද කියන්නේ ආ පුළුවන් දෙයක් කරපන්. හරි ඉවරයි. ගේ වුණා මෙතන මල ගෙයක් අයියෝ හැම තැනම මං යනවා බායි. වදින්නේ අයියෝ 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 අශ්වයා තනිකර මරාගෙන කනවා ගප්පා වැදෙන්නේ නෑ. මෙතන බොටෙක් ඉන්නවා ගහන්න යන්නේ දැන් නම් ගහනවා වැඩ බැස්සා වැඩ බැස්සා ඔවරේ ඈ අඩෝ පැත්තෙන් යනවා අඩෝ ඉතා දක්ෂ ලෙස කිල් එක දාන්න නැතුව පැනගත්තා. මෙතන නම් මේ ඉරාන මේ ඉස්රායල් යුද්ධය වගේ. ඒකේ පල්ලෙහෙන් ගහනවා තව එකෙක් උඩින් ගහනවා. මම මෙතන හීල් වෙලා පැන ගන්න බලන්න. මල කෙළියයි. දුවපන් ගහපන් ඉවරයි ඈ අඩෝ. කිල් 25 නෙමෙයි පහක්වත්. දැන් නම් ඔරිජින් එක අරන් තියෙන්නේ මූණට ආවොත් ඔක්කොටම ගහනවා අර අර ඒකෙත් තව බය නෑ. දැන් නම් කුඩු කරලා ඔලු කුඩු කරනවා දැන්. දැන් ඔලු කුඩු කරනවා ඈ ඔන්න බලහන්. අර පැත්තේ එකෙක් ඉන්නවා ඔලු කුඩු කරනවා. දැන් නම් මං ගහනවා මැච් එක හරිද? කුඩු කරලා යන ඔක්කොම මං උඹලා කුඩු කරන්න බලන්නේ මම එන්නේ හරිද? මෙතන අර මල කෙළියයි ජුල් හතයි ගහපන් ගහපන් ගහපන්.